මං ඔයාට හැමදාම කියලා තියෙන නේද ඔය බයිසිකල් කට්ට එන්න එපා කියලා මෙතනට. අනේ එහෙම කියන්න එපා. පොඩ්ඩක් ඉවසලා ඉන්නකෝ. අපි හිමීට බයික් එකක් ගමු. හරි හරි දැන් අපි ඉක්මනට මෙතන යන්. කොහොමත් ඔයාට ගෙදරින් කැමති නෑ කියලා ඔයා දන්නානේ. දැන් ඔයාට මං ගේ ගාවට එන එකත් ලොකු ප්‍රශ්නයක් වෙලා නේද? කමක් නෑ අපි යන්. මේ ඒක නෙමෙයි. අද ඔයාගේ බර්ත්ඩේ එකනේ. කො ඇස් දෙක පියාගන්න මං ඔයාට ගිෆ්ට් එකක් ගෙනාවා. ගිෆ්ට් එකක්? ඒ මොකද්ද ඒ? හරි එහෙනම් මං ඇස් දෙක පියාගන්නම්කෝ. ආ මෙන්න හැපි බර්ත්ඩේ. මේ මොකද්ද ඔය මේ? තමුසේ මේකද මගේ බර්ත්ඩේ එකට ගෙනාවේ? ඔව් ඔయిత වඩා දෙයක් ගේන්න මගේ අතේ මේ වෙලාවේ සල්ලි නැහැ. බර්ත්ඩේ එකට හරියට ගිෆ්ට් එකක්වත් අරන් දෙන්න බැරුව ඔයා කොහොමද මාව බලාගන්නේ? හරි හමන් රස්සාවක්වත් නැතුව අපේ ගෙදරින් ඔයාට කැමති වෙන්නේ නෑ. ඔයා දැකලා නැද්ද වෙන අය කෙල්ලගේ බර්ත්ඩේ එකට අරන් දෙන දේවල්? ඒවත් එක්ක බලද්දි මේ මොකද්ද මේ? මේ වගේ දේවල් දෙන්න ඔයා වෙන කාව හරි හොයාගන්න. මං නම් දැන් මේක ඇත්ති වෙලා තියෙන්නේ. ඔයා ආයේ මගේ පස්සෙන් එන්න එපා. අපි මේක නවත්තමු. බර්ත්ඩේ එකට හරියට ගිෆ්ට් එකක්වත් අරන් දෙන්න බැරුව ඔයා කොහොමද මාව බලාගන්නේ?